අද වීඩියෝ එකෙන් කතා කරන්නේ content creations කරන ඔයාලට අතිශය වැදගත් වෙන AI tool එකක් ගැන. ඉතින් මේ tool එකෙන් හැකියාව තියෙනවා ඔයාගේ වීඩියෝ එකක background එක සම්පූර්ණයෙන්ම remove කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයාට background එක ටිකක් වැඩිපුර blur කරගන්න ඕන නම් අන්න ඒ වැඩෙත් මේ tool එක use කරලා කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාට අවශ්‍ය කරන ඕනම color එකක් ඔයාගේ background එකට add කරන්නත් පුළුවන්. ඒ වගේම අපි හිතමු ඔයාගේ content creation එකකට අවශ්‍ය කරන මොකක් හරි වීඩියෝ එකක් තියෙනවා. මේක ටිකක් low resolution සහ quality මදි කියලා. ඉතින් ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක මේ tool එකට add කරලා ඒ වීඩියෝ එකේ sharpness එක ඒ වගේම clarity එක වැඩි කරගෙන ඒක 4K resolution වගේ resolution එකකට upscale කරගන්නත්. ඉතින් මේ වගේ වැඩ ගොඩක් තියෙන tool එක මොකක්ද? කතා කරමු මේ වීඩියෝ එකෙන්. මේ tool එකේ නම තමයි HitPaw Video Enhancer. ඉතින් මේක download කරගන්න අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඉතින් download කරගත්තට පස්සේ මේක installation process එක ලොකු දෙයක් නෑ. සරලවම වෙනත් software එකක් වගේම ඔයාට මේකේ installation process එක complete කරගන්න පුළුවන්. install කරගත්තට පස්සේ අපිට software එකේ interface එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙන පළවෙනි AI tool එක තමයි Video Enhancer tool එක. ඉතින් මේකෙන් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ low resolution video එකක් upscale කරගන්න. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ මැද section එකට ඇවිල්ලා import video files කියන button එක click කරලා ඊට පස්සේ ඔයාට enhance වෙන්න අවශ්‍ය කරන video file එක browse කරලා දෙන්න පුළුවන්. වීඩියෝ එක ඉම්පෝර්ට් කරගත්තට පස්සේ ඔයාට මේ විදිහට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක ප්ලේ කරලා බලන්න ඕන නම් ඔයාට මෙන්න මෙතන ප්ලේ අයිකන් එක සිලෙක්ට් කරලා වීඩියෝ එක ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ පහත සෙක්ෂන් එකේ ඔයා ඇඩ් කරන වීඩියෝ ෆයිල්ස් ලිස්ට් ඩවුන් වෙලා තියෙනවත් බලා ගන්න පුළුවන්. හරි මම යනවා මේ software එකේ දකුණු අත පැත්ත සෙක්ෂන් එකට. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් select AI model කියලා සෙක්ෂන් එකක් තියෙනවා. මෙතනින් තමයි අපිට මේ වීඩියෝ එක enhance කරන්න අවශ්‍ය කරන models ටික තෝරන්න තියෙන්නේ. ඉතින් මෙතන මම තෝරලා තියෙන්නේ face model කියන එක. face model එක සාමාන්‍යයෙන් මම මේ තෝරගෙන තියෙනවා වගේ වීඩියෝ එකකට හොඳටම මැච් වෙනවා. ඒ කියන්නේ faces තියෙන වීඩියෝ එකකට. ඒ වගේම තමයි ඔයාට මෙන්න මෙතන general denoise එක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා ළඟ තියෙන landscape videos වගේ denoise කරගන්න ඕන නම් මෙතන general denoise model එක use කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන animation model එකෙන් cartoon වගේ දේවල් තියෙනවා නම් ඔයාට high resolution කරගන්න අවශ්‍ය කරන ඔයාට මේ model එක use කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන add model කියන section එක click කරාට පස්සේ අපිට තවත් AI models ගොඩාක් බලා ගන්න පුළුවන්. example එකක් විදිහට අපි ළඟ black and white video එකක් තියෙනවා නම් ඔයාට මෙන්න මේ colorize model එක තෝරලා ඒ black and white video එක colored කරගන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය කරන AI model එක මෙතනින් select කරාට පස්සේ ඒක download වෙලා මෙන්න මේ section එකට add වෙනවා. හරි මේ situation එකේ හැටියට මම තෝරන්නේ face model එක. face model එකේ drop down එකක් අපිට බලා ගන්න පුළුවන්. එතන presets තුනක් තියෙනවා. පළවෙනි එක sharp, ඊට පස්සේ soften, ඊට පස්සේ අපිට fast බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ video එකකට sharp එක තේරුවහම ටිකක් over sharp වෙනවා අපේ image එක. ඉතින් ඒක නිසා මම මෙතන soften කියන එක තමයි තෝරගන්නේ. ඊට පස්සේ පහත section එකට ආවහම අපිට පුළුවන් video output එකේ resolution එක තෝරන්න. මම 4K resolutions තෝරනවා. ඊට පස්සේ අපිට video bitrate එක automatic තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි format එක අනිවාර්යෙන්ම MP4 කියන format එක තෝරන්න. ඊට පස්සේ මෙතන save to කියන section එකෙන් video output එක save වෙන්න ඕන location එක අපිට browse කරලා දෙන්නත් පුළුවන්. video එක export කරගන්න කලින් ඔයාලට මේකේ preview එකක් බලන්න ඕන නම් මෙන්න මෙතන preview button එක select කරන්න පුළුවන්. ඉතින් preview එකේ drop down එක select කරාට පස්සේ අපිට seconds කීයක් අපේ video preview එක generate වෙන්න ඕනද කියලා මෙතනින් තෝරන්න පුළුවන්. ඉතින් මම 10 seconds කියන එක තෝරනවා. ඊට පස්සේ මම මෙතන preview කියන button එක select කරනවා. preview එක ආවට පස්සේ අපිට මේ වීඩියෝ එක select කරලා scroll wheel එක කරකවලා අපේ වීඩියෝ එක zoom කරගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති වම් අත පැත්තේ තියෙන අපේ original blurry වීඩියෝ එක. ඒ වගේම දකුණු අත පැත්තේ තියෙන enhance වෙච්ච වීඩියෝ එක. ඉතින් මේ preview එකට satis නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන export කියන button එක select කරන්න. export එකෙන් පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක සහ අපි add කරපු AI model එක, ඒ වගේම තමයි අපේ original resolution එක සහ අපේ output resolution එක මෙතන බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ section එකේ percentage එකක් විදිහට අපේ export progress එකත් බලා ගන්න පුළුවන්. export එකෙන් පස්සේ අපිට මෙන්න මේ විදිහේ result එකක් බලා ගන්න පුළුවන්.
ඊළඟට අපිට බලා ගන්න පුළුවන් AI background removal tool එක. මේ tool එක පාවිච්චි කරලා තමයි අපේ වීඩියෝ එකක background එක remove කරගන්න, background එක blur කරගන්න වගේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ tool එකත් select කරලා කලින් වගේම මේ මැද section එකට ගිහිලා import video file select කරාට පස්සේ ඔයාලට පුළුවන් කැමති file එකක් තෝරලා දෙන්න. මම මේ විදිහට file එකක් තෝරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ video එක බලා ගන්න පුළුවන්. ඒ වගේම කලින් වගේම මෙතන play button එක select කරලා ඔයාලට මේ video එක play කරලා බලන්නත් පුළුවන්. මේ interface එකේ දකුණු අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් options ගොඩක් තියෙනවා. මම කරන්නේ මෙතන be transparent එකට tick එක active කරලා මේ පහත section එකේ තියෙන preview button එක select කරනවා. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මේ video එක මෙන්න මේ විදිහට background එක සම්පූර්ණයෙන්ම remove වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට background එක blur කරගන්න ඕන නම් මෙන්න මේ දෙවණි එකට tick එක active කරන්න පුළුවන්. ඒ වගේම තමයි background එකේ blurriness එක අඩු වැඩි කරන්න පුළුවන් මෙන්න මෙතන තියෙන slide එක අඩු වැඩි කරලා. ඉතින් මම slide එක අඩුම කරනවා. මේ තියෙන මගේ වීඩියෝ එකේ තියෙන standard background blur එක. මම කරන්නේ මේ slide එක දැන් මෙන්න මේ විදිහට වැඩි කරනවා. ඔයාලට පේනවා ඇති background blur එක අතිශයින්ම වැඩි වෙනවා. මේ background blur එක වැඩි නම් ඔයාලට පුළුවන් මේක medium කියන section එකට දාගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් background fill කියන option එක. මේකට tick එක active කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ background එකට solid color එකක් දාන්න. ඉතින් මෙතන තියෙන කැමති ඕනම color එකක් ඔයාලට add කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන color tab එකට එහා පැත්තේ image කියලා tab එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ background image එක change කරන්න. මේ images වලට උඩින් මෙතන more කියන එක select කරාට පස්සේ ඔයාලට තවත් backgrounds ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. කැමතිම background එකක් ඔයාලට මේ වැඩේට experiment කරන්න පුළුවන්. හරි, මම නිකන් මෙන්න මේ විදිහේ background එකක් තෝරගන්නවා. මේ background එක තෝරගෙන මම මෙතන back button එක select කරනවා. ඉතින් මේ tool එකේ තියෙන වැදගත්ම point එක තමයි අපිට පුළුවන් මේ background එක ටිකක් blur කරන්න. එතකොට අපි ඇත්තම situation එකක ඉඳගෙන වීඩියෝ එක කරා වගේ කියලා feel වෙනවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන blur value එක වැඩි කරන්න මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති. එතකොට අපි add කරපු background එක සම්පූර්ණයෙන්ම blur වෙනවා. ඉතින් මේ විදිහට adjustment ටික කරගෙන මේකට ඔයා satis නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ තියෙන export කියන button එක select කරන්න. මේ තියෙන අපේ original video එකේ background remove කරගත්තට පස්සේ අපිට ලැබෙන result එක. ඊට පස්සේ අපිට තියෙන tool එක තමයි Magic Sky. මේ tool එකෙන් හැකියාව තියෙනවා ඔයාලගේ ඕනම landscape video එකක එහෙමත් නැත්නම් අපි හිතමු මොකක් හරි sky එකක් සම්බන්ධ video එකක sky එක replace කරගන්න. ඉතින් මේ tab එක select කරලා කලින් වගේම මෙතන import video file එකට ගිහිල්ලා අපිට තියෙන්නේ අපිට ඕන කරන video file එක select කරලා දෙන එක. ඊට පස්සේ ඔයාලට කලින් වගේම මෙතන preview එක බලා ගන්න පුළුවන්. ඉතින් මම එනවා මේ interface එකේ දකුණු අත පැත්තට. ඔයාලට හැකියාව තියෙනවා ඔයා ළඟ මොකක් හරි sky image එකක් හෝ video එකක් තියෙනවා නම් මෙතන plus icon එක select කරලා ඒක upload කරලා දෙන්න. එහෙමත් නැත්නම් ඔයාට මෙන්න මේ section එකේ තියෙන samples images ඒ වගේම sample videos පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම use කරනවා මෙන්න මේ sample video එක. ඊට පස්සේ ඔයාට මේ විදිහට පහතට scroll කරාට පස්සේ ඔයාගේ video format එක මේ විදිහට තෝරන්න පුළුවන්. එතනදී මම MP4 කියන එක තෝරලා දෙනවා. ඒ වගේම ඔයාගේ saving location එකත් මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. මේක export කරන්න කලින් ඔයාලට පුළුවන් කලින් වගේම preview එකක් බලන්න. ඒකට මම මෙතන preview කියන button එක select කරනවා. select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට preview එක බලා ගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති ගොඩක් හොඳට අපේ sky replacement එක වෙලා තියෙනවා. ඉතින් ඔයා මේ වැඩේට satis නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන export කියන button එක select කරලා ඔයාට මේ sky replacement video එක save කරගන්න පුළුවන්. right, මේ තියෙන්නේ අපේ sky replacement කරගත්ත video result එක. HitPaw Video Enhancer tool එකේ අවසාන tab එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ video repair tab එක. ඉතින් මේ tab එකට ආවට පස්සේ මේක ඇතුලේ අපිට tools ගොඩක් බලා ගන්න පුළුවන්. අපි හිතමු ඔයාලා ළඟ video එකක් තියෙනවා ටිකක් lag වෙවි play වෙන. එහෙමත් නැත්නම් double click කරාට open වෙන්නේ නැති video එකක් තියෙනවා කියලා. ඉතින් ඒ වගේ video එකක් ඔයාලට පුළුවන් මෙන්න මේ tools පාවිච්චි කරලා fix කරගන්න try කරලා බලන්න. ඉතින් මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. විශේෂයෙන්ම content creator කෙනෙක් නම් මේ tool එක අතිශය ප්‍රයෝජනවත් tool එකක් වෙයි. ඉතින් මේක download කරගන්න අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම මේක download කරගෙන try කරලා බලන්න ඔයාලටත් මේ tool එක set වෙනවද කියලා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් tutorial එකක් අරගෙන එමේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.